හෙලෝ ගයිස්, ගණන් සාදරයෙන් පිළිගන්නවා ශම්භු වැඩි YouTube channel එකෙන් ගෙන අන්තිම Lost in Play video එකට. ඉතින් ගයිස්, වැඩි කතා අපි යමු අද වීඩියෝ එකට. හරි ගයිස්, අයියා ඔළුව දාගෙන ඉන්නවා. අපි අයියාව ගන්න බලමු. ඕකේ අයියා ආවා. හරි ගයිස්, මම මේක ටක් ටක් ගාලා ගහන් යන්නම්. මට වැඩි කියවන්න දෙයක් නෑ. ඕකේ. ඉතින් ගයිස්, මේ ටිකෙන් වීඩියෝ එකක් දාන්න බැරි වෙයි. මං කම්පියුටරේ ගන්නකම් වීඩියෝ එකක් දාන්න නෑ කියලා හිතුවේ. ඒත් පොඩි වැඩ වගේක් නිසා කම්පියුටරේ ගන්න පරක් වෙනවා. ඕකේ පිහිය. හරි පිහිය අතර ආවා. ඔයි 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 අයියෝ බලන්කෝ කෑ ගහනවනේ. අයියෝ සමන්ත පිහිය අරන් වරෙන්. මල්ලා පයින්නවනේ. පිහිය දාලා ආවනේ. වලහ කාලා නැති. ආ නෑ තියෙනවා. බඩු තියෙනවා ගයිස්. බඩු තියෙනවා, බඩු තියෙනවා. පිහිය ගත්තා. අපි යම් මෙතනින් ෂේප් එකට මාරු වෙමු. ඉතින් ගයිස්, ඔයගොල්ලන්ට ඕන ගේම්ස් දාන්න කියලා මං කලින් වීඩියෝ එකක් කිව්වා. ඔයගොල්ලන් දාලා තිබ්බේ නෑ. ඉතින් මං තව ගේම්ස් ඉස්සරහට ගේන්නම්. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපේ වීඩියෝ බැලුවට 132ක් වගේ පොඩි ගාණක් තමයි අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන්නේ. ඉතින් ඔයා අපේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක වෙන්න එපා. ඕකේ බෝල් එක ගමු. හරි බෝල් එක ගත්තා. ඉතින් මට බලාපොරොත්තුවක් තියෙනවා සබ්ස්ක්‍රයිබර්ස්ලා 50 ගන්න මේ අවුරුද්ද ඉවර වෙන කලින්. ඉතින් මං හිතනවා ඔයගොල්ලන් ඒ හීන හැබෑ කරයි කියලා. ඕකේ ගයිස්, දැන් අපි මේ බකට් එකෙන් මේ කිරි ටික ගමු. හරිද? හරි ගයිස්, ඒ ටික වැක් කරනවා. අඩෝ, බිංදු දෙකයි බං, what the fuck? හරි ගයිස්, දැන් මෙහෙට ගිහිල්ලා අර මැස්සව අල්ලමු. එතකොට අපිට මොකක් හරි හම්බ වෙනවා නේද? නේද? අර අඩෝ, දැන් නේ දැක්කේ අර කණ්ණාඩි දෙක අතන. හරිනේ, හරිනේ. දැන් උඩ දුන්නම අර ඇතුළේ ඉන්න එක යයි. ඊට පස්සේ අපිට කණ්ණාඩි දෙක ගන්න පුළුවන් ගයිස්. ඕකේ අම්මා උඩ යනවා. හරි හරි. ඒ කියන්නේ අපිට ඔතනින් යන්න පුළුවන්. නෑ, ඔතනින් නෙමෙයි බං, ලී උඹ මෝඩයක් ඉන්නේ මහා. ඔය ලී කොටෙන් යන්න ඕනේ. කණ්ණාඩි. හරි, කණ්ණාඩිය ගත්තා ගයිස්. දැන් අනිත් පැත්තට යන්. ඊට පස්සේ අරුට කණ්ණාඩිය දෙමු. අපි ඔතනින් ලී කෑල්ලක් නේ කඩා ගන්න ඕනේ. මට මතක විදිහට ලී කෑල්ලක් තමයි අපි කඩා ගන්න ඕනේ. හරි ගයිස්, අපි ලී කෑල්ලක් දැන් ටක් ගාලා ඔතනින් කඩා ගමු. ඕකේ. කඩන ගමන් ඉන්නේ. හරි, කැඩුවා. ඉතින් ඉස්සරහට මම මේ චැනල් එකේ Minecraft only විතරයි දාන්නේ. ඔයගොල්ලෝ ඒකට කැමති නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන් යන්න. කම්පියුටරෙන් Minecraft only. හරි ගයිස්. ඕකේ, උගේ තොප්පි අරන් දුන්නා. දැන් ඌ අපි පස්සෙන් එනවා. මං හිතන්නේ ඔව්. එන්න ඕනේ. එනවා, එනවා, එනවා. හරි, ඔයා නෙවෙයි අයිසේ. හරි, එනි, ඔයා ඔතන ඉඳලා. ඔයා ඔතනින්. හරි. හරි ගයිස්, ඕකේ. ඔයා දැන් අපි අර නිල් එක ගන්න ඕනේ. හරිද? ගනින්, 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 ගනින්. ඔයි! අයියෝ, බෑනේ කරන්න. ඕක දියන්. මං හොඳින් කියන්නේ ඕක දියන්. ඕක දියන් අයිසේ. අයියෝ, මොන මොකටද? එපා ගයිස් මේක. මං ස්කිප් කරනවා. එකක් දෙකක් ගහ ස්කිප් කරමු, කරන්න බැරි වුණොත් මං ආස නෑ ඔය පසල් මට ගහන්නත් බෑ ඇත්තටම. බැරි වුණොත් ස්කිප් කරනවා. ඔන්න කියලා තියෙන්නේ. බැරි වුණොත් ස්කිප්. හරිද? ඕකේ. බැරි නම් ස්කිප්. ස්කිප් නම් බැරි. ඕකේ, උට්ට කරා. පල්ලෙහාට කරා. උට්ට කරා. උට්ට යන්න. පල්ලෙහාට කරා. පොඩ්ඩක් පල්ලෙහාට කරා. පල්ලෙහාට කරා. හෝලි ෂිට් බං. අයියෝ බෑ බෑ ගයිස්, බෑ බෑ. මේක හරියන්නේ නෑ. ඌ දින්න. මම්ම නම් මොලේ යන්න දෙන්නේ නෑ, මොලෙන්ම පාරක් හරිද? මේක බෑ ගයිස්. එන අමාරුයි. අමාරුයි අමාරුයි. මං බල්බ් එක ගන්නම්. ස්කිප් කරන්නත් හිතෙනවා. ඉන්න බලමු මේක ගහලා බැරි වුණොත් ස්කිප් කරමු. නැත්තම් ගයිස් මේක ගන්න බෑ. ඕකේ. අපේ කලින් දාපු ලොස්ට් ඉන් ප්ලේ වීඩියෝස් බලන්න. අනිවාර්යෙන් ලයික් එකකුත් දාන්න. අයියෝ මේ ගන්න බෑ බං, මල පනිනවනේ මේක ගහන්න ගියාම. අර කොහෙටද දැන් අදින්නේ? දැන් මං කොහෙටද තරු යනවා. අර ගියානේ. ඒකනේ. නෑ නෑ දැන් නම් මං ගන්නවා බලන්න. දැන් ගන්න ඕනේ නැත්තම් හරියන්නේ නෑ. දැන් එක පාරක් අදිමු. මේකත් බැරි වුණොත් මං ගන්නවා ස්කිප් ගේම් එක. ඊට පස්සේ මේක වැඩක් නෑනේ. හරි ගයිස්, ස්කිප් ද ගේම් ද නැද්ද? ඕකේ පොඩ්ඩක් ඉමු. මේ ගහලා අපි ස්කිප් කරමු. ඕකේ ගයිස්, අපිට පෙර යනවා. මං දැන් පරදින ආකාරය පරදීද? පරදීද? පරදිනවා, පරදිනවා. මේක පරදිනවා යන්න. උඹ යන්න. කොහොම හරි මුන් දිනනවා. නෑ නෑ එතනට දැම්මොත් හරි. මට කෙලවුණා, මට කෙලවුණා, මට කෙලවුණා. අයියෝ බෑනේ කරන්න. ඉවර, ඉවර, ඉවර. ඉතින් ඔයා අදින්න. ඊළඟ මැච් එකේ ඔයා පරදිනවා බලන්න. හේ මට මොලයක් නෑ කියපු එක්කෙනා. පරදිනවා බලන්න. ඉන්නකෝ, ඉන්නකෝ. ඔයාට මං වැඩක් කරන්න. ඕකේ එහෙම යන්නලු. එහෙම ගිහිල්ලත් වැඩක් නෑ බං. ස්කිප් කරන්නත් හිතෙනවා, කරලත් බෑ. ඔයගොල්ලන්ට මේක පෙන්නන්නත් ඕනේ. අයියෝ ස්කිප් කරන්නද, ස්කිප් කරන්නද? මේක ගහන්න බෑ ගයිස් ඇත්තටම. අයියෝ මම මේක ස්කිප් කරන්න බෑ, ගහන්න බෑ. ස්කිප් කරන්න. සෝරි ගයිස්, ඉතින් ස්කිප් කරන්න වෙනවට. ඇත්තටම කියනවා නම් සෝරි හරිද ඔයගොල්ලන්ට මේක පෙන්නන්න වෙන්නේ. මටත් පෙන්න ගන්න විදියක් නෑ මේක. මං දන්නෙත් නෑ මේ කොහොමද දිනන්නේ කියලා. හරි, අරයා දුන්නා. අරයා දුන්නා, අරක දුන්නා. ලීවර් එක දුන්නා. ඕකේ. ඔව් අයියේ මොනවා? ඕකේ මං මොකොත් කතා කරන්නේ නෑ. හරි, එළියට එන්න. එළියට වරෙන් එවනෝ. හුණ හුණ එළියට වරෙන්. හරි. හරි ගයිස්, අර පැත්තට යන්. ඔව් ඔතනින්. ඔව් ඔතන, ඔන්න ඔතනින්. ඉන්න. ඔව් ඔතනින් යන්න. ආ හරි. ඔව් ඔතන ඉන්න. හරිද? ඊට පස්සේ මම ඔතනට යනවා. ඔතනම ඉන්න එපා. ඕක දාලා අපි අදිමු. අදිමු, අදිමු ජය ගමු. ඔක අදින්නයි තියෙන්නේ ගයිස්. ඉතින් මම මේක අදින්න කලින් ඔයාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි, ඇද්දා. වැඩක් නෑ. ගන්න ගන්න බැරි වුණා. එහෙනම් දැන් කරන්න. හරි, මම මේ කටර් එක එයාගෙන් ගන්න කලින් කරන්න. 1යි 2යි 3යි. හරි ගයිස්, ඔක්කොම කරානේ. හරි, එහෙනම් නැවතත් වීඩියෝ එකට. ඕකේ මං හිතන්නේ අර කටර් එකෙන් අරක තමයි කපන්න ඕනේ. ඔව් ඒක තමයි. ඔය ටින්නේ දෙන්න මහත්තයා. ටින්නේ දෙ. ආ ඉඳ ගනි. ආ මහත්තයා ටින්නේ කපන මැෂින් එකක් ගත්තා මහත්තයා. කොහමද? ආ මොකද ඉන්නේ අම්මට උඩු මැස්සෝ කියන් කොයින්නේ? මං හිතුවා මේ සැමන්වත් එන්න ඇති කියලා. මැස්සෝ අරේ. අයියෝ අයියෝ මැස්සෝ බං. අඩේ මැස්සෝ ඔච්චර හිටියේ නෑ බං. අර බලන් තනිකර කළු. මැස්සෝ ඔච්චර හිටියේ නෑ. අර ගුඩුස්සෙකුත් දැම්මා බං මැස්සෙක්. ආ හරිලු. හරි දැන් මේ කඩුව උස්සමු අපි. ඔයා එහාට යන්න නැතුව මං එහාට යන්න. උස්සමු ගයිස්, උස්සමු. උස්සමු ගයිස්. එන්න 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 ඔක්කොම එන්න, ඔක්කොම එන්න. ඔක්කොම එන්න. ඔක්කොම එන්න, ඔක්කොම එන්න. හරි අදින්න. 1යි 2යි 3යි. අම්මට අදිමු, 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 අදිමු. හරි ඊසි. ඕ වැටේ. හරි. නයිස්ලි එක ගත්තා. ඕකේ ගයිස්. හුවා. අපි යන් අරහෙට. එයි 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 ඇයි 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 අඩෝ ගහනවා ගහනවා. හුවා හියා හුවා හුවා හියා. ඒ අයි අර ඉතින් අයියෝ ඕකනේ බැරි. යමු තියෙනවා මූ ගැන බලාගන්න. අපි යන්, අපි යන්, ඩක් ගාලා යන්, ඩක් ගාලා යන්, ඩක් ගාලා යන්, ඩක් ගාලා යන්, අපි යන්, අපි යන්, අපි යන්. හරි ගයිස්, දුවනවා දුවනවා දුවනවා. ඕකේ, මෙතනින් මේ එපිසෝඩ් එක ඉවරයි ගයිස්. ඉතින් මම මේක ෆුල් ගේම් එක ගේන්න බලන්නම් උපරිම වතාවට. අපේ YouTube channel එක subscribe කරන්න නැත්නම් ඒක subscribe කරන්න. ඉතින් Lost in Play එක මෙතනින් ඉවරයි ගයිස්. ඉතින් මට කියන්න දෙයක් නෑ. ඔයගොල්ලන් එන්ජොයි කරා නම් ඔයගොල්ලන් එන්ජොයි කරන්න. හරි ගයිස්, ඉතින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න. ඉස්සරහටත් Minecraft video ගොඩක් කරනවා. ඉතින් අදට ගිහින් එන්නම්. Goodbye..